USB kit එකක් තියෙනවා. අපි බලමු මේක පරණ USB set එකට සම්බන්ධ කරන්නේ කොහොමද කියලා. මේ දෙකම මේ අයින් කරපු දෙකක්. මේකේ මේ USB මේ kit එක වැඩ කරන්නේ නැහැ. මේකේ amp එක වැඩ කරනවා. ඊට පස්සේ මේකෙත් එහෙමයි. මේකේ මේ USB පැත්ත නැහැ. මේක මේ විදිහටමයි තිබ්බේ. මේකෙත් amp එක වැඩ කරනවා. දැන් මේ දෙකෙන් එකකට මේක සම්බන්ධ කරගන්න ඕනේ. මේ දෙකේ වෙනස තමයි මේක එක IC එකයි තියෙන්නේ. මේ තනි IC එකෙන් තමයි මේක ස්ටීරියෝ කරලා දීලා තියෙන්නේ. මේ පැත්තට IC එකක් නැහැ. මේක එහෙම නෙවෙයි. මේක පවර්ෆුල්. මේ ස්ටීරියෝ IC එක මොනෝ විදියට හදලා IC දෙකක් දාලා තමයි ස්ටීරියෝ කරලා මේ output එක විදියට ස්ටීරියෝ තමයි මේ යන්නේ. ඒකින්ද මම මෙන්න මේක තෝරගන්නවා දාන්න. මේකේ පවර්ෆුල් එක වැඩි. මේකට දාන්න තෝරගන්නවා. දැන් වෙන අවුලකට තියෙන්නේ මේකේ දැන් පරණ මේ කිට් මේක ගන්න නැහැ. දැන් මේ තියෙන්නේ අලුත් එක. මේ අලුත් එකේ සම්පූර්ණ වෙනස් මේ තියෙන විදිය. මේ පොඩි ජැක් දෙකක් තියෙන ඔබට පේනවා ඇති. පින් එක පැත්තක 3යි අනිත් පැත්තේ 2යි. එතකොට දැන් මේකේ තියෙනවා පින් 5කුයි මෙන්න මෙතන පින් 3 එකක් තියෙනවා. 3 එකක් තියෙනවා. එතකොට පින් 8ක් තියෙනවා. එතකොට මේකේ තියෙන්නේ 5යි. 3යි 2යි 5යි. මේකෙත් ඒ විදිහට තියෙන්නේ. මේකෙත් මෙතන 3ක් තියෙනවා. මෙතන 2ක් තියෙනවා. මෙතන 3ක් තියෙනවා. ඒ කියන්නේ 8යි. බලමු මේක කොහොමද දාන්නේ කියලා. මේකට දාගන්න පුළුවන් කියලා කොහොමද කියලා බලමු. මම කියලා දෙන්නම් මේක කොහොමද දාන්නේ කියලා. මේකේ මේ පැත්ත තියෙනවා. දැන් මේක මේ විදිහට අල්ලගත්තම මේකේ දකුණු පැත්ත ධන, අනිත් පැත්ත ඍණ. මේක තමයි මේකේ output line එක. මේකේ චූටි amp එකකුත් තියෙනවා. මේක ස්පීකර් එකකට දුන්නත් ඒත් වැඩ කරනවා. මේක වොට් 5 ඉඳන් 12 වෙනකන් වැඩ කරනවා. මේක වෝල්ටේජ් එකක් දෙන්න පුළුවන්. මේක මෙතන දාලා තියෙනවා 5 ඉඳන් 12 වෙනකන් දෙන්න පුළුවන් කියලා. සමහරක් ඒවා තියෙනවා 5. ඒක මේ වගේ එකකට දෙනවා නම් පොඩ්ඩක් රෙගුලේටර් එකක් දාලා පොඩ්ඩක් අඩු කරලා තමයි දෙන්න ඕනේ. දැන් මේ තියෙන ටික සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා කියන්නම්. දැන් මේකේ මෙතනින් එන්නේ මේ කරන්ට් ලයින් එකයි මේකේ ඉන්පුට් එක. මේකේ ඉන්පුට් එක මෙතන මේකේ අවුට්පුට් එකට දෙන්න ඕනේ. එතකොට මේක මොකද්ද? මේ තියෙන්නේ AUX line එක. ඒ කියන්නේ අපි මේක සම්බන්ධ කරලා තව මේකට amp එකක් ගහනවා නම් මේ මෙතනට යන LR ඒ කියන්නේ ස්පීකර් දෙකට යන ජැක් එක තමයි තියෙන්නේ. මට මේක අවශ්‍ය නැති හින්දා මම මේක මෙතනින් අයින් කරා. මේක ඕනනම් මේක මෙතනට සම්බන්ධ කරගන්න පුළුවන්. මෙන්න මේ ජැක් එක මේ මෙතනට එන මේ ජැක් එකෙන්ම තමයි මම මේකට දෙන්න හදන්නේ. එතකොට මේක මේ විදිහට සම්බන්ධ කරගත්තා. මේ තනි ජැක් එකක් විදිහට මේ පැත්තේ මේ විදිහට තිබ්බේ මම මේක වෙන් කරගත්තා. මේකට ආපු ලයින් එක ධන ඍණ. මේකට ආපු මේක ගලවලා වයර් එක ගලවලා දැම්මම මම දැන් මේක අපිට amp එකට උනත් සම්බන්ධ කරන්න පුළුවන්. දැන් මේක නැතුව දැන් මේකේ amp එකට තමයි මේ සම්බන්ධ කරන්නේ. අපි හිතන්නකෝ දැන් වෙන මොකක් හරි amp එකක් කියලා. අපි මේකේ input එක කියන්නේ set එකකට හරි මොකකට හරි දෙන ඒ වයර් තුන මෙතනට සම්බන්ධ කරලා මැද තියෙනවා ground එක. ඊට පස්සේ LR දෙපැත්ත තියෙනවා ධන මේ වම දකුණ දෙපැත්ත තියෙනවා. ඊට පස්සේ මේ පැත්තේ power line එක මේ පැත්තේ ධන මේ පැත්තේ ඍණ. දැන් මම මේක සම්බන්ධ කරන්න පුළුවන්. මම ඒකත් කියන්නම්. මුලින්ම මේකට සම්බන්ධ කරා ධන ඍණ. ඊට පස්සේ ඒකෙන්ම මේ වයර් තුන අයින් කරලා මේකේ තිබ්බ මේ ක්ලිප් එක කැපුවමම
මේ කපලා මේ තුන විතරක් ගන්න පුළුවන් විදිහට මම අරගෙන ඒක සම්බන්ධ කරා මෙතනට. දැන් අපිට ඇන්ටනා ලයින් එකක් ගලවලා සුද්ධ කරගත්තා. ඊට පස්සේ මෙතනට දෙන්න ඕනේ ස්පීකර්. ස්පීකර් දුන්නා. ඊට පස්සේ මෙතනට දෙන්න ඕනේ පවර් ලයින් එක. මෙතන මේකට සම්බන්ධ කරගමු. ඇන්ටනාව සම්බන්ධ කරගමු මෙතනට. ඊට පස්සේ හරි. ඊට පස්සේ පොඩ් 12ක පැක් එකකින් තමයි දැන් මම මේකට දෙන්නේ. එන්න ජැක් එක තියෙනවා. හරි. දැන් බලමු on කරලා. Bluetooth mode. Turn them up. දැන් FM. මේ තියෙන FM වලට දාලා බලමු. Turn them up. සාමරිස්තික ලංකාවේ අංකයේ කාර්යෝ ආයතනය සෝපාසකරේ සහ ලෞකිකරේ Long in mode. Bluetooth mode. Turn them up. ප්‍රාදේශීය කොටස් 12කට අනුකම්පාවට දෙනවා. කටුම මේකට USB pen එකක් ගහන්න පුළුවන්, SD card එකක් ගහන්න පුළුවන්. දැන් ගෙදර තියෙන රේඩියෝ එකකට වුණත් මේක දාන්න පුළුවන්. ඒකේ ඇම්ප් එක පැත්ත වැඩි නම් ගෙදර තියෙන රේඩියෝ එකකට වුණත් මේක අරගෙන මේක ඇත්තටම වටිනවා, හරි වටිනවා. මේ දැන් අලුතෙන් එකක් ගන්නවට වැඩිය අයින් කරලා තියෙන මේ වගේ එකකට දාගෙන පාවිච්චි කරන්න පුළුවන් නම් මම මේක සම්පූර්ණ මේකට මොකක් හරි විකල්පයක් කරලා මේක හදන්න ඕනේ. මම හදලා ඒක නම් මම වීඩියෝ එකක් කරන්නේ නැහැ. මම මේ PVC කෑල්ලකින් මම හදන්න ප්ලෑන් කරගෙන ඉන්නවා. හදලා සම්පූර්ණ කම්ප්ලීට් කරලා මම එන්නම් අරගෙන. දැන් මම මේක හැදුවා ස්ලෝන් බටයක් අරගෙන ඩවුන් පයිප් එකක් අරගෙන ඒක රත් කරලා මේක කට්ට කපාගෙන මේ විදියට හැදුවා. මේකේ තවු ටික හදාගෙන මෙන්න මේ විදියට හැදුවා. මේ තියෙන්නේ මෙන්න මේක ඔරිජිනල් ආපු එන විදිය මේ තියෙන්නේ. මම හිතනවා මේකට වැඩිය මේ හදපු එක පොඩ්ඩක් තියෙනවා, පොඩි ගතියක් තියෙනවා කියලා. මොකද මේක ආරක්ෂාවත් හොඳයි. බලමු මේක දාලා දැන් Bluetooth mode. දෙන්න එක නැහැ. ටික FM වලට දාලා බලමු.
Turn them up.